හැලෝ බබා. පොඩ්ඩක් කතා කරමු. ඇයි ඒ කවුද? මගේ TikTok account එකක් තියෙනවා, ඒක ෆලෝ කරලාද කියලා බලමුද? ඔයාගේ TikTok එක මම මොකටද ෆලෝ කරන්නේ? මගේ account එක ෆලෝ කරලා දුවොත් මං සල්ලි දෙනවා. මං මනි ගර්ල් නේ. සල්ලි දෙනවා? මේ මනි ගර්ල්. ආහා මම දන්නවා. මේ ඔය මනි ගර්ල් නේ. මම ෆලෝ කරලා ඇති. මේ කීයක් දෙනවද? ෆලෝ කරලා තිබ්බොත් 10,000ක් දෙනවා. 10,000 දෙනවා? මම ෆලෝ කරලා තියෙන්නේ. මම ඔයාගේ කලින් වීඩියෝ එක සුපිරියට බැලුවේ. පොඩි මම ෆලෝ කරලා තියෙන්නේ. ඒයි මං අඳුරනවද? මනි බොයි. මනි බොයි නේද? ෆලෝ කරලා තියෙනවා නම් දැන් දෙනවා 20,000ක්. ඔයා මනි බොයි නේ, මොන බොයි වුණත් අදන්න ඔයා යන්න. මං දන්නේ 20,000ක් දෙනවද? මං ඔයා ෆලෝ කරලා තියෙන්නේ. නෑ මං අල්ලන් හිටියා ඔයා යන්න. ඔයා ඌ අදාළ නෑ, මමනේ මේක උඩින් පටන් ගත්තේ, මේක මගේ වැඩක්. මමයි සල්ලි බෙදන්නේ මේ. මමයි සල්ලි බෙදන්නේ. නෑ කිව්වා නේද පලයන් කියලා වෙන එකෙක් අල්ලගන්න නිකන් අල්ලන්නේ මොනවාද වද දෙන්නේ? මගේ වීඩියෝ එක මගේ කන්ටෙන්ට් එක මට කරන්න දීලා ඔයා යන්න. ඒයි! මොනවා පුතා ඔය කරන්නේ? ඔය ප්‍රශ්න රණ්ඩු වෙලා විසඳන්න බෑ පුතේ. ඔව්ව විසඳන්න ක්‍රම තියෙනවා. මං ෆලෝ කළාද බෑ? මොනවාද බං මේ ඔයා කවුද ඔයා? මං මනි ඩැඩ්. කවුද මේ නාකියා? මං සල්ලි බෙදද්දි උඹලා අම්මලා බඩෙත් නෑ. කො බල් පොඩ්ඩක් බලන්න. යන්න මාමේ යන්න ඔයා. මේ මාමේ ඔයා යන්න ඔයා වයසට වැඩේ. ඔයා වයසට ගිහිල්ලා පිනක් දහමක් කරන්න ඉන්නවා පන්සලට වෙලා. ඔයාලා මල්ලි එන්න. ඉපදෙද්දි මම මේ උඹලා ඉපදිලත් නෑ. උඹලා එකෙක්වත් මට සල්ලි වැඩක් නෑ. මම යනවා යන්න. මල් පුතේ ඉන්න. මේ මේ මම මල්ලි ඒ මාමේ ඔයා මාව ෆලෝ කරලා තියෙන බලන්නකෝ. ඔයා මාව ෆලෝ කරලා තියෙනවා නම් මං ඔයාට සල්ලි දෙනවා. මං ඉතින් මනි ඩොට් නේ. ආ!